reject him. ජීවිතේ වැඩිම පුද්ගලෙක් මේ. ඕ සෑහෙන්න තියනවා. මොනේ ගැනද ඕනේ? මම තාම reject කරනවා. මොන්න බාධකාවත් නැගිටලා යනවම තමයි කියලා ආවේ දවසක් තියෙනවා. ඕ එහෙම කීපයක් තියෙනවා. එකක් තමයි මුලින්ම තිබ්බේ පළවෙනි ඇටැක් පළවෙනි එක තමයි තිබුණේ මේ ඇටැක් නෙවෙයි. පළවෙනි එක තිබුණේ ගෙඳලා තියෙන ගෑනු ළමයාගේ. ගැල්ලමෙක් දවසට ෆුල් ලව් කරන ඉස්කෝලේ යන කාලේ ගෙලින්ම අර ඉස්කෝලේ යල්ල දුගන්නේ කෙල්ල බලන්න මම ඉස්කෝලේ කට් කරලා ඉගෙන ඉස්කෝලේ මාරු වෙලා ආපහු පරණ ඉස්කෝල ළඟට ගිහිල්ලා උදේ ඉඳලා ඉන්න ඉස්කෝලේ කට් කරලා කෙල්ල ඉස්කෝලේ යන්න. උහුම ඉඳලා ලව් කරලා අන්තිමට මේ නැගිවි නෑ අයියේ. ඔය මම එතකොට සින්දු ගයන් ට්‍රයි කරන කාලේ මං ඉතින් එයාගේ ආසාවට එයා වෙනුවෙන් කරා හින්දි සින්දුක කව එකක්. බස් එකේ මාත් එක දැන් ක්ලාස් කට් කරලා යනවා. ඇලගම බලන් ඉන්නවා දැනගන්න ඕනේ ක්ලාස් කට් කරලා. එතකොට අපි යනවා සූ එක යනවා රබුක් කරන. ඒ යන ගමන් මම එයාට දැන් යාව සර්ප්‍රයිස් කරන්න දැන් එයාට පෙන්නනවා මේ හෑන්ඩ් ෆ්‍රී දෙක අහගන්නකෝ මේක මම කරේ අහලා බලන්න හොඳද කියලා. දැන් මං දන්නවනේ ආස සින්දුව කියලා. ඒ ආස සින්දුව දැන් ආස වෙන්නේ මේ. එතකොට මම වර්ෂන් එකක් කරලා ගෙනත් දීපුවා. පස්සේ මේ මට කිව්වදී මේක කවුරුත් අහන්නේ නැහැ මේක නම් දාන්න එපා කිව්වා. කොහෙවත් දාන්න එපා කිව්වා. ඊට පස්සේ ඉතින් එවලේ මං හිතාගත්තා මොන හරි මම කවදාද දවසක යා බලන ටීවී ප්‍රෝග්‍රෑම් වල ඉන්නවා කියලා. මං හිතන්නේ දැන් මාස 6 යතකර කලින් ඉතින් මං ලංකාව තිබ්බ හැම ටීවී ප්‍රෝග්‍රෑම් එකම මගේ හිටියා. එයාට මං කියපු හැම එකකින් මම හිතාගත්ත හැම එකකින් මම හිටියා. මං හිතන්නේ හැම මං හිතපු විදියට මං කරා. ඒක තමයි වැඩේ. මෙයාගේ හිතේ කවදාවත් එයාට වෛරයක් නැහැ. මෙයා පෙන්නවා තැනකට ගිහිල්ලා ඔයා අද මගෙත් එක්ක ඉන්නා නම් මං ඔයාට සලකන්නේ මෙන්න මේ විදියට කියලා වදිනවා. ඒකෙම තව ගැල්ලක් තියෙනවා මේ. එයා පස්සේ මගෙත් එක්ක යාළුවලා ඉන්නකොට අවුරුද්දක් තිස්සේ පරණ කොල්ලත් එක්ක යාළුවලා. ඒ කියන්නේ එයාගේ ගමේ ඉඳලා නෑ එයාගේ ගෙවල් ගාව ඉඳලා ටිකක් දුර එන්නේ කියන්නේ කිලෝමීටර් 6ක් විතර බස් එකේ එන්නේ පරණ කොල්ලත් එක්ක. එතන හන්දියෙන් පරණ කොල්ල බහිනවා. ඊට පස්සේ නම් මාත් එක්ක යන්නේ. දැන් ඔක මට පස්සේ තමයි යාගේ යාළුවෝ. අන්න කෙල්ලෝ. පස්සේ තමයි කියන්නේ. පස්සේ ඒ දැන් මට ෆුල් ලවල්නේ. පස්සේ ඒ බෝයිව දැන් යාම හිතන මැරි කරලා ඉන්නේ. ඒ බෝයි ඒ බෝයි ගියා මේ ජොබ් එකට ගියා. ඉතින් මම කොහොම හරි ජොබ් එකටත් තියාරෙදී හොඳ ජොබ් එකකට ගවර්න්මන්ට් ජොබ් එකකට මගේ ජොබ් එකේම මගේ ලෙවල් එකට පල්ලෙ ලෙවල් එකට යා ජොබ් එකට ආවා. ඉතින් මම ඒකෙත් උඩේ කර ගියා.